Hi everyone, මං ඔයාලට කිව්වා නේද අපේ ගමේ ආව ගම තියෙන අනුරාධපුරේ කියලා. මං ඔයාලට කලින් ව්ලොග්ස් වල එහෙම කියලා. ඉතින් ඔන්න ඒ මං ගමේ පොඩ්ඩක් ඉතින් ඔයාව ඇත්තටම කිව්වොත් මෙහෙ මොනර ඉන්නේ. ඉතින් මොනර පිහාට් එකක් මං අර ඉස්සරහ තියෙන ඒ ටිකේ ගිහිල්ලා ඊට පස්සේ මං ඔය තේ බිව්වා. තේ බීලා ඉවර වෙලා අර බලනකො ලොකු සතෙක්. ඔයාලා මේ සතාව දන්නවා. මං හිතන්නේ ගැරඩියෙක්. හැබැයි මං බයට වැඩි වීඩියෝ කරේ නැහැ. ඇත්තටම බය හිතුණා මට. ඒ කියන්නේ මේ අර ඊට එහා පැත්තේ ඉතින් දන්නවනේ ඉතින් ගම්වල වල කැලේ කියන්නේ ඊට එහා පැත්තේ අර අපේ තරම් ලොකුවට ළඟ ළඟ ගෙවල් නැහැ නේ ඉතින් මෙහෙ. ඊට පස්සේ ඔන්න ඉතින් අපි මේ අවුරුදු දවස්වල ව්ලොග් එකක් තමයි මට ඉතින් එඩිට් කරන්න පොඩ්ඩක් දවස් ගියා ඒක. ඔය ඇහෙන සද්ද එහෙම ගණන් ගන්න එපා. ඔය කොකිස් හදනවා. ඒත් තේ බොන ඉතින් ඔය ගමේ ආවම තේ බොන එකට වැඩි ඉතින්. ඇත්තටම රහයි ගෙදර හදන. ඊට පස්සේ ඔය දවල් කෑම. ඉතින් ඕවා තමයි අපි හදපු කෑම. ඇත්තටම ගමේ එනවා කියන්නේ හරිම නිදහස්. ඒ කියන්නේ ඔයාලටත් එහෙමනම් ඇත්තටම මාව සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා කරලා ලයික් කරන්න. බයි. ඔය මොකද්ද කියන?